AC&R World channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමදෙනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔන්න වෙනදා වගේ අදත් මම ආවා ඔයාලත් එක්ක වායු සමන හා සීතකරණ පද්ධතිය ඇතිවන කාර්මික දෝෂ සම්බන්ධව කතා කරන්න. හැමදාමත් වගේ වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මම පුංචි මතක් කිරීමක් කරන්න. ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එක click කරලා all දාලා තියාගන්න. මම අලුතෙන්ම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට පුළුවන් notification එකක් ගෙන්නගෙන මේ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහස් comment කරන්න අමතක කරන්න එපා. ඔයාලා මගේ channel එකට ආවොත් වායු සමන හා සීතකරණ පද්ධතිය ඇතිවන කාර්මික දෝෂ සම්බන්ධ ඒ වගේම වායු සමන හා සීතකරණ පද්ධතියේ electrical mechanical videos උත් තියෙනවා channel එකේ. channel එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඒවත් බලන්න. ඔයාලා මේ වීඩියෝ බලලා ඒ වීඩියෝ සම්බන්ධව ඔයාලගේ අදහස් උත් දක්වන්න. අද මම කතා කරන්නේ domestic AC සම්බන්ධව. එහෙමත් නැත්නම් split AC එකක් සම්බන්ධව තමයි අද මම කතා කරන්නේ. split AC එක troubleshooting එකක් සම්බන්ධව තමයි මම අද කතා කරන්නේ. යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක බලන්න. ඔයාලා මේ වීඩියෝ එක බැලුවම ඔයාලට තේරෙයි කොහොමද අපි troubleshooting එකක් කරන්න ඕනේ. මේ වගේ troubleshooting එකක් ආවොත් මොනවද අපි අනුගමනය කරන්න ඕනේ ක්‍රියාමාර්ග කියන එක මම මේ වීඩියෝ එක තුල පැහැදිලි කරනවා. ඔයාලා වීඩියෝ එක ඉවරනකම් බලන්න. එහෙම වුණොත් ඔයාලට මේ වීඩියෝ කරා යම් කිසි දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. යාළුවනේ ඔයාලට මම ඉස්සරහම පොඩි වීඩියෝ ක්ලිප් එකක් ප්ලේ කරන්න ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වෙයි. ඒක ස්ප්ලිට් AC එක අපි troubleshooting එකක් කරපු වීඩියෝ එකක් තියෙන්නේ. ඔයාලා ඒක බලන්න. පොඩි වීඩියෝ ක්ලිප් එකක්. එතෙන්දී ඔයාලට ඒකෙන් පොඩි ඩීටේල්ස් ටිකක් ගන්න පුළුවන්. මොකද්ද මේ බ්‍රේක්ඩවුන් එක කියන එක. ඒකෙන් ඔයාලට පුළුවන් ඒ ඩීටේල්ස් ටික ගන්න. ඒ ඩීටේල්ස් ටික හරහා තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අත්‍යවශ්‍ය යාළුවනේ මේකේ වෙන්නේ මේ කම්ප්‍රෙසර් එක ඕවර්හීට් වෙලා ඕෆ් වෙනවා. කම්ප්‍රෙසර් එක normal රන් වෙන වෙලාවට normal කම්ප්‍රෙසර් එක රන් වෙන වෙලාවට ඔයාලට මේ ගේජ් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන සක්ෂන් එක දැන් PSI 130ක් විතර තියෙනවා. ඒ වගේම ඩිස්චාර්ජ් එක 200ක් විතර පෙන්නනවා. ඇම්පියර් එකත් ගිහලා තියෙනවා 20ක් වගේ. සාමාන්‍යයෙන් මේක ඇම්පියර් 18ක් වගේ එන්න ඕනි. 17ක් 18ක් වගේ එන්න ඕනි. මේක ටික වෙලාවක් යුනිට් එක ටික වෙලාවක් රන් වෙනකොට ඇම්පියර් 23ක් වගේ වෙන වෙලාවලුත් තියෙනවා. එතකොට ඔයාලට පේනවා මේ වීඩියෝ එකේ සක්ෂන් ගෑස් ප්‍රෙෂර් එක තියෙනවා 130කට ආසන්න. ඒ වගේම ඩිස්චාර්ජ් ගෑස් ප්‍රෙෂර් එක තියෙනවා 200කට ආසන්නව. ඒ වගේම ඇම්පියර් එකක් යනවා 21කට වගේ ආසන්න වෙන්න. ඒ කියන්නේ ඇම්පියර් 20න් එහා ඇම්පියර් එකක් මේ යුනිට් එක ගන්නවා. සාමාන්‍යයෙන් මේ යුනිට් එක normal running condition එකේදී ඇම්පියර් 17ක් 18ක් වගේ අගයක් ඇතුළත තමයි රන් වෙන්න ඕනේ. හැබැයි දැන් මේකේ ඇම්පියර් එක වැඩි වෙලා තියෙනවා. ඒ වගේම සක්ෂන් ගෑස් ප්‍රෙෂර් එක 130 වගේ PSI වලට ගිහිලා තියෙනවා. ඒ වගේම ඩිස්චාර්ජ් ප්‍රෙෂර් එක 200 PSI වගේ තියෙනවා. ඒ කියන්නේ ලික්විඩ් ප්‍රෙෂර් එක 200 PSI වෙනකන් තියෙනවා ආසන්නව. එතකොට සක්ෂන් එක 130කට ආපු ප්‍රශ්නේ තමයි මෙතන තියෙන්නේ. මේක මේ යුනිට් එක දැන් කූල් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නෙට් ටෙම්පරේචර් එක මේ අපිට ගන්න බෑ. මෙන්න මේ ප්‍රශ්නේ හින්දා කම්ප්‍රෙසර් එක ඕවර්හීට් වෙලා ඔෆ් වෙනවා. ඒක තමයි මේකේ බ්‍රේක්ඩවුන් එක. අපි බලමු මේ ෆෝල්ට් එක කොතනින්ද ජෙනරේට් උනේ කියලා. ජෙනරේට් උන තැන අපි හොයාගත්තොත් අපිට පුළුවන් මේක හදාගන්න. ඉස්සෙල්ලා අපි බලමු දැන් මේ කම්ප්‍රෙසර් එකේ ඔයාලට පේනවා සක්ෂන් එක හයි වෙලා තියෙනවා. ඒක සක්ෂන් එක හයි වෙන්න මොකද්ද මෙතන බලපාලා තියෙන හේතුව කියන එක අපි ඉස්සෙල්ලා හොයා ගන්න ඕනේ. එතකොට දැන් සක්ෂන් එක කොහොමද මේ 130 වගේ PSI අගයකට සක්ෂන් එක කොහොමද එන්නේ? ඒ වගේම ඩිස්චාර්ජ් ලික්විඩ් ප්‍රෙෂර් එක ඩිස්චාර්ජ් කරන ලික්විඩ් ප්‍රෙෂර් එකත් 200 වගේ අගයක තියෙද්දි සක්ෂන් එක කොහොමද මේ වගේ ප්‍රමාණයකට එන්න හේතුව මොකද්ද කොහොමද එන්නේ කියන එක අපි බලමු. ඔයාලා සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රෙෂර් එකක් දැක්කොත් එහෙම ඔයාලා කරන නිගමනය තමයි එක්ක කම්ප්‍රෙසර් එක පම්ප් ඉන්න එහෙම නැත්නම් කම්ප්‍රෙසර් එක ඉන්ලට් ගෑස් බයිපාස් කරගන්නවා. එතකොට ඔයාලා මේ වගේ කම්ප්‍රෙසර් එක මේ වගේ ෆෝල්ට් එකක් දැක්කොත් එහෙම ඔයාලට කෙලින්ම කියන්න පුළුවන් මේක එක්ක කම්ප්‍රෙසර් එක පම්ප් ඉන්න එහෙමත් නැත්නම් කම්ප්‍රෙසර් එක ඉන්ලට් ගෑස් බයිපාස් වෙනවා. අන්න ඒක තමයි අපේ නිගමනය වෙන්නේ. එතකොට දැන් මේ වගේ ෆෝල්ට් එකක් ජෙනරේට් වෙන්නේ කොතනින්ද මේ සිස්ටම් එකේ ෆෝල්ට් එක ඇති කරන්නේ කියන එක අපි හොයාගන්න. එතකොට මේ වගේ ෆෝල්ට් එකක් කොහොමද ජෙනරේට් උනේ කියන එක අපි ඉස්සරලා හොයලා බලමු. අපි නිගමනය කරමු පළවෙනි නිගමනය අපි අරන් බලමු. කම්ප්‍රෙසර් එක පම්ප් ඉන්න. ඒ කියන්නේ කම්ප්‍රෙසර් එක පම්ප් ඉන්න නැත්නම් කම්ප්‍රෙසර් එකේ මෙකැනිසම් එක හරියට වැඩ කරන්නේ නැත්නම් ගෑස් ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙන්නේ නැත්නම් එතෙන්දී අනිවාර්යෙන් ඇම්පියර් එක අඩු වෙන්න ඕනේ. දැන් අපිට මේ යුනිට් එකේ තියෙන ප්‍රශ්නෙත් එක්ක මේකේ තියෙන ඇම්පියර් එක අඩු වෙලා නැහැ ඇම්පියර් එක වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ මේකේ කම්ප්‍රෙසර් එකේ මෙකැනිසම් එක හරියට වැඩ කරනවා. ඒ කියන්නේ කම්ප්‍රෙසර් එකේ පම්පින් හොඳට තියෙනවා. නැත්නම් අර වගේ ඇම්පියර් එකකට යන්න විදිහක් නැහැ. නැත්නම් මෙකැනිකල් ෆෝල්ට් එකක් වෙනවා. මෙකැනිකල් ෆෝල්ට් එකක් වුණොත් කම්ප්‍රෙසර් එක මීට වැඩිය ඇම්පියර් අගයක් යන්නත් ඕනි. ඒ වගේම ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙන්නත් බෑ. දැන් මෙතන ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙනවා. ඒ වගේම ඇම්පියර් එකත් වැඩි වෙනවා. හැබැයි සක්ෂන් එකේ ගෑස් ප්‍රෙෂර් එකත් වැඩි. අන්න එතෙන්දී දැන් අපිට මේක පම්පින් නැහැ කියලා ගන්න
බෑ. මොකද පම්පින් නැති වුණොත් අනිවාර්යෙන් ඇම්පියර් එක අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ මෝටර් එක විතරයි රන් වෙන්නේ. මෙකැනිසම් එක වැඩ කරන්නේ නැහැ. ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙන්නේ නැහැ. අන්න ඒ නිසා අනිවාර්යෙන් ඇම්පියර් එක අඩු වෙනවා. හැබැයි මෙතන දැන් ඇම්පියර් එක වැඩි වෙලා තියෙනවා. සක්ෂන් ප්‍රෙෂර් එකත් වැඩි වෙලා තියෙනවා. එතකොට අපිට පළවෙනි නිගමනය අපිට ගන්න වෙන්නේ නැහැ. අපි යමු එතකොට දෙවෙනි නිගමනයට. දෙවෙනි නිගමනය අපි කරේ කම්ප්‍රෙසර් එකේ ඉන්ලට් ගෑස් බයිපාස් වෙනවා. දැන් ඉන්ලට් ගෑස් බයිපාස් වෙනවා කියන එක අපිට අනිවාර්යෙන් ඒක අපිට නිගමනයක් විදිහට ගත්තත් අපිට ඒක අනිවාර්යෙන් ඒක පොඩි පැහැදිලි කිරීමක් කරගන්න වෙනවා. දැන් මෙහෙම හැම කම්ප්‍රෙසර් එකකම ඉන්ලට් ගෑස් බයිපාස් කරගන්නේ නැහැ. එතකොට දැන් මේකේ තියෙන්නේ මේ යුනිට් එකේ තියෙන්නේ Copeland ස්ක්‍රෝලර් කම්ප්‍රෙසර් එකක්. ඔයාලා දන්නවා ස්ක්‍රෝලර් ටෙක්නොලොජි වල තියෙනවා මේ ස්ක්‍රෝලර් කම්ප්‍රෙසර් වල ඉන්ලට් රිලීෆ් වැල්ව් එකක් එනවා. ප්‍රෙෂර් රිලීෆ් වැල්ව් එකක්. ඒ කියන්නේ මේ කම්ප්‍රෙසර් නිෂ්පාදනය කරන සමාගම් වලින් එක එක ටෙක්නොලොජිත් එකතු කරනවා. ඒ ටෙක්නොලොජිස් එකතු කරනකොට ඒ කට්ටිය මේ කම්ප්‍රෙසර් වල පැවැත්ම ඒ වගේම කාර්යක්ෂමතාවය වගේ තියෙන දේවල් කට්ටිය ගොඩක් බලනවා. ඉතින් දැන් මේ කම්ප්‍රෙසර් වල අනිවාර්යෙන් මේ ස්ක්‍රෝලර් කම්ප්‍රෙසර් වල ප්‍රෙෂර් රිලීෆ් වැල්ව් එකක් එනවා. දැන් ඒ රිලීෆ් වැල්ව් එක තමයි එහෙම වුණොත් ඕපන් වෙන්න ඕනේ. අන්න ඒක තමයි අපි කියන්නේ ඉන්ලට් ගෑස් බයිපාස් කරගන්නවා කියලා. දැන් ඔයාලට තේරෙන්නේ නැති දැන් මේකේ ෆෝල්ට් එක එතකොට අපිට බලන්න වෙන්නේ මේ කම්ප්‍රෙසර් එකේ ඉන්ලට් ගෑස් බයිපාස් කරගන්නවා. එහෙම නැත්නම් ඩිස්චාර්ජ් ප්‍රෙෂර් එක වැඩි වුණ හින්දා. ඒ කියන්නේ ඩිස්චාර්ජ් ප්‍රෙෂර් එක වැඩි වුණ හින්දා කම්ප්‍රෙසර් එකේ ඉන්ලට් රිලීෆ් වැල්ව් එක ඕපන් වෙලා තියෙන්නේ. එතකොට ඉන්ලට් රිලීෆ් වැල්ව් එක ඕපන් වෙන්න එක ප්‍රධාන හේතුවක් තමයි යුනිට් එක රන් වෙන නියමිත ප්‍රෙෂර් එකට වැඩි ප්‍රමාණයක ප්‍රෙෂර් එකක් ගියොත් තමයි ඉන්ලට් රිලීෆ් වැල්ව් එක ඕපන් වෙන්නේ. ඒ කියන්නේ කම්ප්‍රෙසර් එක රන් වෙන නියමිත ප්‍රෙෂර් එකේ රන් වුණොත් එහෙම මේ රිලීෆ් වැල්ව් එක ඕපන් වෙන්නේ නැහැ. ඊට වැඩි ප්‍රමාණයක ප්‍රෙෂර් එක බිල්ඩ් අප් වෙන්න ඕනේ සිස්ටම් එක තුල මේ රිලීෆ් වැල්ව් එක ඕපන් වෙන්න. අන්න එතෙන්දී දැන් අපිට පොයින්ට් එකක් එනවා. ඒ කියන්නේ සිස්ටම් එක නෝමල් රන් වෙන ප්‍රමාණයට වැඩි ප්‍රමාණයක ප්‍රෙෂර් එකක් සිස්ටම් එක තුල බිල්ඩ් අප් වෙලා තියෙනවා. අන්න එහෙම බිල්ඩ් අප් වෙන්න ඕන හේතුව මොකක්ද කියන එක තමයි අපි දැන් හොයාගන්න ඕනේ. අපි බලමු එකෙන් එක මොකක්ද මේ හේතුව කියලා. එතකොට මේ ස්ප්ලිට් AC එකේ එක්ස්පෙන්ෂන් ඩිවයිස් එක විදිහට භාවිතා කරලා තියෙන ඔරිෆික්ස් එකක්. ඊට අමතරව ෆිල්ටර් එකක් තියෙනවා. ඩ්‍රයර් ෆිල්ටර් එකක් තියෙනවා. එහෙම වුණොත් එහෙම දැන් ඔරිෆික්ස් එකට අනිවාර්යෙන් ලික්විඩ් එනවා නම් ෆිල්ටර් ඩ්‍රයර් එක හරහා එන්න ඕනි. එතකොට පළවෙනි එක තමයි ෆිල්ටර් ඩ්‍රයර් එක, දෙවෙනි එක තමයි ඔරිෆික්ස් එක. ඒ කියන්නේ ෆිල්ටර් ඩ්‍රයර් එකෙන් ලික්විඩ් එක පාස් වුණොත් තමයි ඔරිෆික්ස් එකට එන්නේ. දැන් මෙතෙන්දී අපිට අනුමානය කරන්න වෙන්නේ අනිවාර්යෙන් මේ ෆිල්ටර් එක චෝක් වෙලා. එහෙම නැත්නම් මේ ෆිල්ටර් එක බ්ලොක් වෙලා තියෙන්නේ. එතකොට මේ ෆිල්ටර් එක බ්ලොක් වුණ නිසා අපේ සිස්ටම් එක තුල වැඩිපුර ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වුණා. අන්න ඒ ප්‍රෙෂර් එක වැඩිපුර බිල්ඩ් අප් වුණ නිසා කම්ප්‍රෙසර් එක ඇතුලේ තියෙන සේෆ්ටි රිලීෆ් වැල්ව් එක ඕපන් වුණා. අන්න ඒක තමයි අපේ ට්‍රබල් ෂූටින් එක. එහෙම නැත්නම් ඒක තමයි අපේ නිගමනය. ප්‍රධාන වශයෙන්ම වෙන්නේ ෆිල්ටර් එක බ්ලොක් වුණාට පස්සේ අපේ සිස්ටම් එක තුල ප්‍රෙෂර් එක හයි වෙනවා. එහෙම නැත්නම් හයි ප්‍රෙෂර් එකක් බිල්ඩ් අප් වෙනවා. අන්න ඒ ප්‍රෙෂර් එක දරා ගන්න පුළුවන් උපරිම ප්‍රමාණයට කම්ප්‍රෙසර් එක වැඩ කරනවා. උපරිම ප්‍රමාණය පැන්නට පස්සේ එයාගේ රිලීෆ් වැල්ව් එකේ සෙටින් වල උපරිම අගයට ගියාට පස්සේ රිලීෆ් වැල්ව් එක ඕපන් කරනවා. රිලීෆ් වැල්ව් එක ඕපන් කරලා එයා ගෑස් ටික බයිපාස් කරන්නේ කම්ප්‍රෙසර් එකේ සක්ෂන් එක පැත්තට. එතකොට දැන් කම්ප්‍රෙසර් එකේ සක්ෂන් එක පැත්තට බයිපාස් කරපු හින්දා තමයි අපිට සක්ෂන් ප්‍රෙෂර් එක වැඩි අගයක් අපිට දැක ගන්න පුළුවන් වුණේ. එතකොට වැඩි ඇම්පියර් පානයක් යන්න හේතුව රිලීෆ් වැල්ව් එක ඕපන් වුණාට කම්ප්‍රෙසර් එක එයාගේ කාර්යය ඒ විදිහටම කරනවා. රිලීෆ් වැල්ව් එකෙන් රිලීෆ් කරන්නේ වැඩි වෙන ප්‍රෙෂර් එක විතරයි. නමුත් කම්ප්‍රෙසර් එකේ මෙකැනිසම් එක නෙවෙයි ඕපන් වෙන්නේ. ඒ කියන්නේ කම්ප්‍රෙසර් එකේ පම්ප් කරන මෙකැනිසම් එක ඒ විදිහටම වැඩ කරනවා. හැබැයි රිලීෆ් වැල්ව් එකෙන් වැඩි වෙන ප්‍රමාණය විතරක් මුදා හරිනවා සක්ෂන් සයිඩ් එකට. අන්න ඒ නිසායි වැඩි ඇම්පියර් එකක් අරගෙන කම්ප්‍රෙසර් එක රන් වෙනවා. ඒ වගේම සක්ෂන් ප්‍රෙෂර් එකත් වැඩිපුර පෙන්නන්නේ. අන්න ඒ නිසා. මොකද මෙකැනිසම් එක සම්පූර්ණයෙන්ම ඕපන් වෙලා නෙවෙයි ගෑස් ටික එහෙම නැත්නම් රෙෆ්‍රිජරන්ට් එක පාස් කරන්නේ සක්ෂන් සයිඩ් එකට. නෝමල් කම්ප්‍රෙසර් එක රන් වෙන විදිහටම කම්ප්‍රෙසර් එකේ කාර්යභාරය එහෙම කරන ගමන්ම රිලීෆ් වැල්ව් එක හරහා වැඩි වෙන ප්‍රෙෂර් එක සක්ෂන් එකට මුදා හරින නිසා තමයි සක්ෂන් එක වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේම වැඩි ඇම්පියර් එකක් ගන්න හයි ප්‍රෙෂර් බිල්ඩ් අප් වෙලා තියෙන්නේ සිස්ටම් එක තුල. ප්‍රෙෂර් එක හයි වුණ නිසා කම්ප්‍රෙසර් එක හයි ඇම්පියර් අරගෙන රන් වෙනවා. අන්න ඒක තමයි මේකේ ෆෝල්ට් එක තියෙන්නේ. එතකොට අපි දන්නවා කොතනින්ද දැන් ෆෝල්ට් එක ජෙනරේට් උනේ කියලා. හැබැයි අපිට පෙන්වන්නේ වෙන තැනක්. ෆෝල්ට් එක ජෙනරේට් කරේ වෙන තැනක. ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ යුනිට් එකේ ෆිල්ටර් එක රීප්ලේස් කරා. ෆිල්ටර් එක රීප්ලේස් කරලා අපි යුනිට් එක නෝමල් ස්ටාර්ට් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් නෝමල් කන්ඩිෂන් එකේ දැන් රන් වෙනවා. ඇම්පියර් එකත් අඩු වෙනවා. ඒ වගේම සක්ෂන් ප්‍රෙෂර් එකත් අඩු වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකත් මම මේකේ ප්ලේ කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඔයාලට තේරෙන්නේ නැති මේ ට්‍රබල් ෂූටින් එක කොහොමද අපි කරේ කියන එක. ඒ වගේම මොකද්ද මේ ට්‍රබල් ෂූටින් එක මොකද්ද අපි කරන්න ඕනේ කියන එක. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහසුත් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට ලයික් කරන්න. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. bell icon එක click කරලා all දාලා තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක්
එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්නගෙන මේ වීඩියෝ එක බලන්නත් පුළුවන්. එහෙනම් යාළුවනේ සුබ දවසක් ගිහිල්ලා එන්නම්. ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකකින් මේ වගේ හමු වෙමු.